Hello guys, welcome back to another video. ඉතින් ඔන්න අද මම ඔයාලට පොඩි ස්ටඩි vlog එකක් තමයි අරන් ආවේ. ඔයාලා දැක්ක නේද මම ඊයේ දවසේ keyboard එකකුයි MacBook cover එකකුයි unbox කරා. ඉතින් ඔන්න අද දවසේ තමයි මම ඒ keyboard එක හරියටම testing කරන දවස. මේ ස්ටඩි vlog එකේ මම කරන හැම ස්ටඩි වැඩක්ම කරන්නේ laptop එකේ and මම keyboard එකත් use කරනවා. මොකද නැත්තම් මට practice එක ගන්න අමාරුයි අලුත් keyboard එකට. දැන්ටමත් මට keyboard එකේ පොඩ්ඩක් හුරු වෙලා තියෙන්නේ. තව වැඩ ටිකක් කරාම හොඳටම මගේ අත් එක keyboard එකට හුරු වෙලා තියෙයි. ඉතින් මං හිතනවා ඔයාලා මේ vlog එක අන්තිම වෙනකම් බලයි කියලා. මේ vlog එක ඔයාලා enjoy කරා නම් මතක ඇතුව වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. And don't forget to subscribe to my channel as well. ඔයාලගේ යාළුවන්ටත් මගේ වීඩියෝ share කරන්න. එහෙනම් අපි vlog එකට යමු.